සුබ දවසක් කියලා පිළිගන්නවා ත්‍රිබෝ channel එකට එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. හොඳ යාළුවනේ ඔයාලට ක්‍රිප්ටෝකරන්සි මාකට් එක පිළිබඳව පුංචි අප්ඩේට් එකක් අරගෙන තමයි මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එකේදී ඔයාලට මේ වෙලාවේ buy කරන්න හොඳම coins හතරකුත් මම ඔයාලට මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියනවා. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනි මම financial advisor කෙනෙක් නෙමෙයි. ඒ වගේම ඔයාලා own research කරලා ඔයාලා මොන හරි decision එකක් ගද්දි ඔයාලා decision ගන්න. ඉතින් මේ මගේ ඇනලයිස් අනුව මම සාමාන්‍යයෙන් මගේ watch list එකේ දාලා තියාගන්න ක්‍රිප්ටෝකරන්සි කිහිපයක් තමයි මම මේ විදිහට ඔයාලට අද පෙන්නන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් coin market cap එකට ආවට පස්සේ අද දවස තුල overall market එක ක්‍රිප්ටෝ market එක 2.46ක up එකක් තියෙනවා. ඒ වගේම BTC වලත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි 24 hours වල 2.59ක් up. ඒ වගේම Ethereum 3.45ක් up. ඒ වගේමයි තා පල්ලහැටදී බලා ගන්න පුළුවන් අර BNB 4.99ක් අප්. ඒ කියන්නේ BTC වලට සමානන් BNB coin එක Binance coin එක 4.99ක්ම අප් වෙලා තියෙනවා. හරි ඒ වගේම බලන්න පුළුවන් Cardano එහෙම නැත්නම් ADA එක 3.32ක් අප්. ඒ වගේම XRP 1.67ක් අප්. ඒ වගේම Solana ආයි පාරක් කාලයකට පස්සේ 10.22ක් අප් වෙලා තියෙනවා. ඒ වගේම මේ Dogecoin එක 5.41ක් මේ විදිහට අප් වෙලා තියෙනවා. හොඳයි මම ඉස්සල්ලාම ඔයාලට Binance chart එක පැත්තට මේ විදිහට එනවා. chart එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් trading view එකේ chart එක open කරලා තියෙන්නේ. one day chart එකේ ඉන්නේ. one day chart එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට නේ 4 hour chart එකට අපි යමුකෝ ඉස්සල්ලාම 4 hour chart එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට channel breakout එකක් වෙලා තියෙනවා. triangle pattern එකක් මේ විදිහට breakout වෙලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් triangle pattern එකක් breakout වෙලා තියෙනවා. ඉතින් මේ uptrend එකකට යන්න bullish pattern එකක් මේක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ 4 hour chart එකේ සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට up වෙලා මෙන්න විදිහට resistance line එකත් break කරගෙන මෙන්න විදිහට uptrend එකක් ගිහිල්ලා ආය ඒ resistance line එක support line එකක් විදිහට වැඩ කරලා මෙතනින් මේ විදිහට up එකක් ගියොත් එහෙම ඔයාලට මේ හරියෙන් විතර entry එකක් ගන්න පුළුවන්. එහෙම වුණොත් අපිට market එක up කියලා තීරණය කළා අපිට enter වෙන්න පුළුවන්. නමුත් ඔයාලා dollar cost average කරගෙන ඔයාලා සාමාන්‍ය long time trade කරනවා නම් එහෙම නැත්නම් short time නැතුව long time trade කරනවා නම් ඔයාලට මේ අවස්ථාවේ ඔයාලට market එකෙන් උනත් buy කරන්න පුළුවන්. එහෙම නැත්නම් සමහරවිට මේකයි මෙතන resistance line එක නැත්නම් මේ support line එකයි test කරන්න ඉඩ තියෙනවා. එහෙම test කරොත් එහෙම ආය අපිට පොඩ්ඩක් uptrend එක confirm වෙනකන් ඉන්න ඕනේ. එහෙම නැත්නම් මෙතනින්ම මෙන්න මේ resistance line එක break කරලා up වෙලා මෙතනින් ආයි retest කරගෙන up වුණොත් එහෙම ඔයාලට මේ හරියෙන් විතර enter වෙන්න පුළුවන්. ඔයාලා dollar cost average කරනවා ඔයාලා market එකෙන් buy කරන්න පුළුවන්. අපිට මේ වගේ ආයි 21000 ගානට සමානයට market එකෙන් buy කරන්න හැකියාව නොලැබෙන්න පුළුවන් ඉදිරියේදී. ඒ වගේම අපිට ක්‍රිප්ටෝ මාකට් එකේදී බොටම් අල්ලන්න බෑ. ඉතින් අපිට මේ බොටම් එක වෙන්න පුළුවන් මෙතන වට 17700 විතර තියෙන මේක බොටම් එක වෙන්න පුළුවන් මේ මාකට් එකේ. සමහර විට මේ බොටම් එක තව යටින් වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා අපිට මාකට් එකේ බොටම් අල්ලන්න බෑ. ඒක නිසා ඔයාලට dollar cost average කරගෙන average කරනවා නම් ඔයාලට සාමාන්‍ය long time ගිහිල්ලා ලොකු profit එකකට යන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ඇති BTC 69000 විතර ගිය coin එකක්. ඒ වගේම ක්‍රිප්ටෝ මාකට් එකේ king කිව්වොත් නිවැරදි මේ BTC කියන එක. ඉතින් ඒක නිසා ඔයාලට මේ අවස්ථාව buy කරන්න හොඳම coin එකක් විදිහට මේ BTC coin එක හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 4 hour chart එකේ ඉන්නේ. මම දැන් ආයි පාරක් one day chart එකට පොඩ්ඩක් ගිහිල්ලා පෙන්නන්නම්. ඒ වගේම බලා ගන්න පුළුවන් ඔයාලට මෙතනින් one day chart එකේ මෙතනින් retest එකක් ගත්තොත් මේ 23000 resistance level එකට එහෙම නැත්නම් support level එකට retest එකක් අරන් up වුණොත් එහෙම ඔයාලා මේ හරියෙන් enter වෙන්න පුළුවන් trade එකකට. එහෙම නැත්නම් short term උනත් ඔයාලට enter වෙන්න පුළුවන්. long term යනවා නම් ඔයාලා දැන් buy කරනවා නම් ඇත්තටම හොඳ අවස්ථාවක්. හරි අපි ඊට පස්සේ යමු Ethereum පැත්තට. Ethereum එකෙත් මම ඉන්නේ 4 hour chart එකේ 4 hour chart එක ඔයාලා මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ triangle pattern මේ breakout එකක් එහෙම නැත්නම් bullish signal එකක් තමයි මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන්. මේ triangle pattern එක breakout කරගෙන ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ breakout එකත් මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් මේ resistance line එක කඩාගෙන උඩට ගිහිල්ලා මෙන්න මේ resistance line එක support line එකක් විදිහට වැඩ කරලා මේ විදිහට uptrend එක continue කරොත් එහෙම ඔයාලට මේ හරියෙන් up එකක් එහෙම නැත්නම් buy order එකක් දාගෙන ඔයාලට market එකේ ඔයාලට profit එකක් ගන්න පුළුවන්. ඒව නැත්නම් ඔයාලට dollar cost average කරන්න පුළුවන්. ඔයා long term යනවා නම්. හරි. ඒ වගේම මේකෙත් අපි පොඩ්ඩක් one day chart එකට ගිහිල්ලා බලමු. හරි. one day chart එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ resistance line එකම මෙන්න මේ විදිහට වැඩ කරොත් එහෙම මෙන්න මේ විදිහට වැඩ කරොත් එහෙම ඔයාලට
මේ විදිහට මාකට් එක අපේ කියලා ඔයාලට තීරණය කරන්න පුළුවන්. මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ resistance line එක මෙන්න මේ විදිහට බ්‍රේක් කරන් ගිහිල්ලා ආයේ resistance line එක support line එකක් විදිහට වැඩ කරලා මෙන්න විදිහට up trend එක continue කරොත් එහෙම ඔයාලට මාකට් එකෙන් මේක buy කරලා ඔයාලට profit එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා අනිවාර්යයෙන්ම dollar cost average කරන්න. මම dollar cost average කරන්නේ කොහොමද කියලා මීට කලින් videos වලත් කතා කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තවමත් ඔයාලා Binance account නැති කට්ටිය ඉන්නවා නම් මම පහත description එකේ පහත comment section එකේ Binance account එක නිවැරදිව හදාගෙන verify කරන්න කොහොමද කියලා video tutorial එකක් කරලා තියෙනවා. ඉතින් ඒව බලන්න පුළුවන්. ඒව බලලා Binance account එකක් හදාගෙන ඔයාලට trading start කරන්න පුළුවන්. හරි අපි ඊට පස්සේ බලන්න යන්නේ මේ BNB එහෙම නැත්නම් මේ Binance coin එක පිළිබඳව Binance chart එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ triangle pattern එක මේ විදිහට වැඩ කරලා තියෙනවා මේ pattern එකෙත් මෙන්න මේ විදිහට හරි මම අර මේක ඇඳලා පෙන්නන්නම් මේකෙත් මෙන්න විදිහට 4 hour chart එකෙත් මෙන්න මේ resistance line එක break කරලා මේ විදිහට එක support line එකක් විදිහට වැඩ කරලා මෙහෙම up වුණොත් එහෙම මේ trend line එක break කරන් up වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මේක market එක up වෙනවා ඉතින් මේ අවස්ථාවේ ඔයාලට මේ BNB coin එකත් buy කරන්න හොඳ coin එකක්. ඊට පස්සේ බලද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ADA එහෙම නැත්නම් මේ Cardano දැන් තියෙන හොඳ support level එකකින් උඩට up වෙන ගමන් තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ADA coin එක එහෙම නැත්නම් ADA USD pair එකේ මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන පොඩි channel එකක් මේ විදිහට වැඩ කරන්නේ. මේ channel එකේ මේ විදිහට වැඩ කරනවා මේ විදිහට channel එක වැඩ කරලා සමහරට මෙතනින් break out වෙන්න පුළුවන් channel එක එහෙම නැත්නම් මේ විදිහට break out වෙලා මෙන්න මේ හැරේ retest එකක් කරන් මෙන්න මේ විදිහට market එක up වුණොත් එහෙම අපිට මේකෙදී confirmation එකක් ගන්න පුළුවන් මෙතනින් එහාට market එක up වෙනවා කියලා. ඒ වගේම ඔයාලට මේකෙදී මම ආයි 4 hour chart එකක් දාලා පෙන්නන්නම්. මේ විදිහට මේ channel එක break out කරගෙන up වුණොත් එහෙම අපිට market එක up එහෙම නැත්නම් මේ ADA coin එකේ market trend එක up කියලා අපිට මේකෙදි confirmation එකක් ගන්න පුළුවන් bull run එක start කරා කියලා මේ හරියෙන් විතර අපිට confirmation එකක් අරගෙන අපිට trade වලට enter වෙන්න පුළුවන් ඒත් ඔයාලා long term යනවා නම් මේ අවස්ථාව තමයි ඔයාලා dollar cost average කරගෙන coins buy කරන්න තියෙන හොඳම අවස්ථාව හරි ඊට පස්සේ අපි යන්න හදන්නේ TRX coin එක Tron coin එක ගොඩ කාලයක් තිස්සේ මේ දවස්වල කතා නොවිච්ච coin එකක්. ඉතින් මේ Tron coin එකත් මේ දවස්වල ඔයාලා බලා ගන්න පුළුවන්. support line එකකින් මේ විතර resistance line එකට යන ගමන් තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ TRX coin එකෙත් බලා ගන්න පුළුවන්. දැන් මේ ටිකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විතර channel එකක් තමයි මේ විතර වැඩ කරන්නේ. මෙහෙම ඇවිල්ලා මේ මෙන්න මේ ලයින් එකට එන්න පුළුවන්. ඔහොම ඇවිල්ලා සමහර විට මෙන්න මේ හරියෙන් ආයෙත් මේ resistance line එක කපාගෙන ආයෙ එක support line එකක් විතර වැඩ කරලා මෙන්න මේ විතර 70.0.75න් විතර ඔයාලට මේකෙදී enter වෙන්න පුළුවන් trade එකකට. එහෙම වුණොත් ඔයාලට market එක up trending කියලා confirmation එකක් ගන්න පුළුවන්. bull run එක start කරා කියලා confirmation එකක් ගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේදී මම ඔයාලට මේ coins තෝරලා දුන්නේ ඔයාලා dollar cost average කරලා long term යනවා නම් විතරක් ඔයාලා buy කරන්න. අනිවාර්යෙන් මං කිව්ව කියලා ඔයාලා buy කරන්න යන්න එපා. ඒකට හේතුව තමයි මම financial advisor කෙනෙක් නෙමෙයි. මම මගේ analyze කරන system අනුව මම ඔයාලට සාමාන්‍යයෙන් මේ අවස්ථාවේ buy කරන්න හොඳ coins තමයි මේ විදිහට මම ඔයාලට ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒ වගේම මම මේ coins වලින් මම පොඩි සාමාන්‍යයෙන් capital වලින් මම buy කරලා තියෙන්නේ දැනට. ඉතින් මේ වගේ අවස්ථාවක් ආයි අපිට ඉස්සරහට එන එකක් නෑ. අපිට මේ wig එකෙන් මේ හරියෙන් ගන්න බැරි වෙච්ච අවස්ථාව අපිට මේ හරියෙන් හරි ගන්න පුළුවන් නම් අපිට මේ හරියෙන් buy කරන්න බැරි වුණා නම් TRX මේ හරියෙන් හරි buy කරන්න පුළුවන් නම් ඇත්තටම වටිනවා. මේ අපිට ආයිත් මේ wig එක අල්ලන්න බෑ. එහෙම නැත්නම් මේ bottom එක අපිට අල්ල ගන්න බෑ. මේ bottom එක සමහර TRX එකේ මේ bottom එක කියලාවත් අපිට කියන්න බෑ. නමුත් ඔයා dollar cost average කරනවා නම් මේ වෙලාව අවස්ථාව හොඳට buy කරන්න හොඳ chance එකක් මේ Tron coin එක. හොඳයි යාළුවනේ මම හිතනවා දැන් ඔයාලට පුංචි idea එකක් ලැබෙන්නේ නැති දැන් market එකේ situation එක පිළිබඳව සාමාන්‍ය bull run එක start කරන්න වගේ තමයි යන්නේ අපිට කියන්න බෑ bull run එක start කරයිද කියලා. ඒකට හේතුව තමයි market එකේ news තියෙනවා. ඒ වගේම ඔයාලා දන්නවා ඇති world එහෙම නැත්නම් ලෝකේ පවතින මේ තත්ත්වයන් එක්ක පවතින අර්බුදයන් එක්ක තමයි මේ ඉදිරිය මාකට් එක ඩවුන් උනේ. ඉතින් ඒක නිසා තවත් මොන හරි ලොකු නිවුස් එකක් ගියොත් එහෙම සමහරට ආයි මාකට් එක තව ඩවුන් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා dollar cost average කරන්න. dollar cost average කරන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් මගේ channel එකේ මම වීඩියෝ රාශියක් කරලා තියෙනවා Binance trading සම්බන්ධව. ඉතින් ඒවත් බලලා idea එකක් අරගෙන
ක්‍රිප්ටෝ ට්‍රේඩින් හරහා ගොඩ යන්න කියලා මතක් කරමින් අදට මේ වීඩියෝ එකෙන් සමුගන්න කලින් තව දෙයක් මතක් කරන්න ඕනේ. වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔබේ අදහසත් යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකට කරන support එකක් වශයෙන් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකකදී හමු වෙමු. Thank you all of you.